හුස්ම කනේ හෙළන හෙළන වාරයේ ඕනේ කීවේ මං ඔබේ ආදරේ සඟවනු බෑ මේ හිතේ සංසාරයේ යළි හමු වීමේ භවේ. සැන්දෑ කාලේ හීනේ මුහුදු වී හදේ මගේ ලෝකේ හිරු පායාරේ සිත සැනසුම් ගේනා නුඹේ ආදරේ සොයමින් මං ආවා. Hello, welcome back to my YouTube channel. ඉතින් ඔයාලව මගේ channel එකට මං ආදරෙන් පිළිගන්නවා. මාව තාමත් subscribe කරගෙන නැත්නම් මගේ channel එකේ vlogs වලට කැමති නම් මාව subscribe කරගෙනම channel එකට එකතු වෙන්න පුළුවන්. හරි, එහෙනම් දැන් අපි යමු vlog එකට. මං අද ආවේ පානදුර සමන් මල් එකට. ඇත්තටම ගොඩාරියක් අය මේ සමන් මල් එක ගැන දන්නවත් ඇති. ඉතින් මම මේ ව්ලොග් එක කරලා ටික දවසක් වෙනවා. මේක ඉතින් වොයිස් කරන්න තමයි මට ගොඩක් වෙලා ගියේ. මුලින්ම එන්ට්‍රන්ස් එකේ තියෙනකොට ලස්සන මල් ඒවා තව අපිට ගෙදර ඒ කියන්නේ ලස්සනට තියාගන්න ඕන මල් පෝච්චි අන්න ඒ වගේ ලස්සන ලස්සන දේවල් ටිකක් තමයි අපිට එන්ට්‍රන්ස් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම හරිම ලස්සනයි. තව සෙන්ට් වර්ග තියෙනවා. ඇත්තටම අර පොඩි පොඩි ප්ලාන්ට්ස් වර්ග තියෙනවා. අන්න අර වගේ නිල් පාට පෝච්චි ඒවයි 20 ගාන ඉඳලම තිබුණා. 50 ගාන වෙනකම මල් පෝච්චි අපිට දකින්න පුළුවන් වුණා. ඊට පස්සේ මේ තියෙන්නේ සෙකන්ඩ් ෆ්ලෝර් එක. එතකොට සෙකන්ඩ් ෆ්ලෝර් එකේදී අපිට ගොඩක්ම බොයිස්ලාගේ ටී-ෂර්ට්ස් වර්ග කලෙක්ෂන් එකක් තමයි දකින්න පුළුවන් වෙන්නේ. සාමාන්‍යයෙන් ගොඩක්ම ෂොප් එකකට ගියාට පස්සේ ගර්ල්ස් වලටනේ මුල් තැන දෙන්නේ. ඒත් ඉතින් මේකේ මෙහෙම නැහැ. මේකේ තියෙන්නේ මුලින්ම බොයිස්ලාගේ පැත්ත. ඇත්තටම ඉතින් මම හොයන්නේ ගර්ල්ස්ලාගේ පැත්තනේ. ඉතින් මටත් පුදුම හිතුණා මුලින්ම බොයිස්ලාගේ පැත්ත තියෙනකොට. ඉතින් ඇත්තටම ලස්සන ෂර්ට් කලෙක්ෂන් එකක් තිබුණා. ඔයාලට මම ගණන් එහෙම දාලා ඇති. පුළු පුළුවන් වෙලාවට මං ගණන් දාලා තියෙනවා. ඔයාලට බලාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ ක්වොලිටි එක මාරම හොඳයි. මෙන්න මේ ටී-ෂර්ට් එක ගත්තම ග්‍රීන් කලර් එකේ රුපියල් 2190ක් වගේ තමයි වුණේ. ඒක හරිම ලස්සනයි. ඒ වගේම තමයි අර ටී-ෂර්ට් එක 2790ක් වුණා. තව මේ වගේ ලස්සන බාට කලෙක්ෂන් එකකුත් තිබුණා. ඉතින් ට්‍රෙන්ඩි විදියට අඳින්න කැමති බොයිස්ලට තමයි මේ චාන්ස් එක. ඉතින් ඔයාලට පානදුර සමන් මල් එකට ආවොත් ඉතින් ලස්සනම ලස්සන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක් වගේම මෙන්න මේ වගේ ලස්සන ඩෙනිම්ස් වර්ග ගන්න පුළුවන්. මේක රුපියල් 4490ක් වගේ තමයි ප්‍රයිස් එක විදියට උනේ. ඇත්තටම ගොඩක්ම ක්වොලිටි එක හොඳයි. ඒ වගේම තමයි හරිම ලස්සනයි. මෙන්න මේ අත් දිග වයිට් කලර් ෂර්ට් එකට මං ගොඩක්ම ආසයි ඉතින්. හරි ලස්සනයි. ඒක මං දැකලා තියෙනවා සමහර බොයිස්ලා අඳිනවා මාරම ඒ කියන්නේ වැදගත් වගේ හරිම ලස්සනයි. ඒ වගේම තමයි මේක ලොකු කලෙක්ෂන් එකක් තිබුණා. මං ගිය දවස් ඉතින් ටිකක් බිසි දවසක්. මොකද ටිකක් සෙනඟත් හිටියා වැඩියෙන්. ඒ නිසා ඉතින් මට අර පුළුවන් පුළුවන් වෙලාවට තමයි මං වීඩියෝ එක දාගත්තේ. එතකොට මේ ටික රුපියල් 2895ක් වුණා. එතකොට මේ ඩෙනිම්ස් වර්ග තියෙනවා 2495. ඇත්තටම ඔයාලා ඩෙනිම් ගන්නවා නම් පානදුර සමන් මල් එකට එන්න. මොකද හරිම ලාභයි. මං හිතන්නේ රුපියල් 2495කට 2500කට වගේ මුදලකට ඔයාලට වෙන කොහෙන්වත් ඩෙනිමක් ගන්න පුළුවන් වෙයි කියලා. හරි, ඊට පස්සේ දැන් අපි තර්ඩ් ෆ්ලෝර් එකට. මේ තියෙන්නේ මං ආසම ෆ්ලෝර් එකක්. මොකද මං හොය හොය හිටිය ෆ්ලෝර් එකක් තමයි මේ තියෙන්නේ. අපි එනකොටම ලස්සන ෆ්‍රොක් එකක් දකින්න පුළුවන් වුණා. ඊට පස්සේ මෙතන තියෙනවා 50 off එකක්. ඉතින් ඒකේ ගන්න හැම ටී-ෂර්ට් එකකටම එයාලා සම්පූර්ණ ගානෙන් භාගයක්ම අඩු කරනවා. ඉතින් හරිම ලාභයි. ඊට පස්සේ ගොඩක්ම මේ මෙතන තියෙන ඒවට 50-50 off එකක් යනවා. ඒ ටී-ෂර්ට්ස් ගොඩක් තියෙනවා. තව මෙතන තියෙනවා අර. Buy one buy two get one offer අන්න ඒ වගේ ඔෆර්ස් මෙතන තිබුණා. ගොඩක් වන ටී-ෂර්ට්ස් වලට තමයි මෙයාලගේ යන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ ලස්සන ටී-ෂර්ට්ස් වර්ග තියෙනවා. කලර්ස් ගොඩකින් තියෙනවා. Buy two තියෙනවා. Buy two get one free එක තියෙනවා. ඉතින් මේ මෙතන බෝඩ් වල ඔයාලට දාලා තියෙනවා බලා ගන්නත් පුළුවන්. තව ලස්සන ෆ්‍රොක්ස් වර්ග තියෙනවා. ඉතින් ඇත්තටම මේ ෂොප් එකට ආවට පස්සේ හිතා ගන්න බෑ. හැම කලෙක්ෂන් එකක්ම තියෙනවා. ටී-ෂර්ට්ස් කලෙක්ෂන් එකක්ද වෙනම බ්ලවුස් කලෙක්ෂන් එකක්. ඊට පස්සේ මෙන්න මේක මං හොය හොය හිටියා ඒ ඩිසයින් එකත්. අර එකම ජාතියේ ටයිට්ම ස්කර්ට් එකෙන් ස්කර්ට් ඇන්ඩ් බ්ලවුස් එක. තව මේ වගේ ෂෝට් වලට ඔයාලා කැමති නම් ඒක රුපියල් 1150ක් විතරමයි වෙන්නේ. මං හිතන්නේ මේ වගේ අඩු මුදලකට වෙන කොහෙවත් තියෙනවා ඇති කියලා. සාමාන්‍යයෙන් අපේ මේ ළඟම තියෙන ෂොප්ස් වල මේ වගේ ගණන් වලට ගන්න තියෙන හැකියාව අඩුයිනේ. ඊට පස්සේ තව ලස්සන බ්ලවුසස් වර්ග තිබුණා. අපිට ඔෆිස් එකට, ඒ කියන්නේ ඔයාලට ඔෆිස් එකට ඕනම තැනකට ඇඳන් යන්න පුළුවන් විදිහේ ඇඳුම් මෙතන තියෙනවා. තව මෙන්න මෙතන තියෙනවා රෙඩ් කලර් එකක්. ඒක හරිම ලස්සනයි. ඒකේ ගාන මම බැලුවා 1490යි වෙන්නේ. ඇත්තටම ඒක මට මදි නිසා තමයි මං ගත්තේ නැත්තේ. නැත්තම් මං ඒක අනිවාර්යයෙන්ම ගන්නවා. ඒක හරිම ලස්සනයි. එතකොට මෙන්න මේක රුපියල් 1690ක් විතරමයි වෙන්නේ. ඉතින් හරිම සිම්පලි ප්‍රයිසස් ටිකක් තමයි යන්නේ. මෙන්න මේ වයිට් කලර් එක රුපියල් 1750යි වෙන්නේ. ඇත්තටම හිතා ගන්න බැහැ මෙහි වැය තියෙන ගණන් ඔක්කොම 1000 ගානකට වගේ තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් අර අපි හිතනවනේ මේක සාමාන්‍යයෙන් හෙවි ගණන් වෙයි කියලා. ඉතින් එහෙම නෑ. ඇත්තටම ලෝ ප්‍රයිස් ගණන් තමයි මේ ෂොප් එකේ යන්නේ. බොයිස්ලාගේ වුණත් එහෙමයි, ගර්ල්ස්ලාගේ වුණත් ඒ වගේම තමයි. ගොඩක්ම අර බ්ලවුස් කලෙක්ෂන් එක ගොඩාරියක් තිබුණා. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ අර ඔයාලට සීතලට රටවල් වලට එහෙම යනවා නම් පාවිච්චි කරන්න පුළුවන් කෝට් ජාතියක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේ කියන්නේ පානදුර සමන් මල්ලකට ආවොත් ඉතින් ඒ වගේ කෝට් ගන්න පුළුවන්. තව මෙන්න මේ වගේ සායක් තියෙනවා. ඒක රුපියල් 1090ක් විතරමයි වෙන්නේ. ඒක හරිම ලස්සනයි. ගොඩක්ම අර වයිට් කලර් ඇඳුම් සාමාන්‍ය වෙන කඩවල් වල ගොඩක් හෙවි ප්‍රයිස් නේ යන්නේ. ඒ වුණාට මේ කඩේ එහෙම නෑ. සාමාන්‍ය ප්‍රයිස් එකට තමයි යන්නේ. හරි ඉතින් දැන් ඉතින් මගේ ව්ලොග් එක ඉවර කරන්න යන්න තමයි හදන්නේ. ආයෙමත් දවසක තවත් ලස්සන ව්ලොග් එකකින් ඔයාලා ළඟට එන්නම්. එහෙනම් ඉතින් thanks for watching. See you next time. Bye bye..